Hello everyone. අපේ keshatransplant family WhatsApp group එකේ අද තව හොඳ ප්‍රශ්නයක් අහලා තිබුණා client කෙනෙක්. එයා දැන් කෙස් දෙපාරක් හිටවලා එයා අහනවා දැන් එහෙම හිටවලත් දැන් Oxyjet එක ගන්න ඕනද කියලා. දැන් Oxyjet කියන්නේ මොකක්ද? ඒක ඇත්තටම කෙස් වලට බෙහෙත් වද්දන ක්‍රමයක් ප්‍රෙෂර් ගන්න එකකින්. හැබැයි බෙහෙත මොකද්ද? බෙහෙත Finasteride 0.25. ඒක තමයි ඇත්තටම කෙස් යන එක පාලනය කරන්න තියෙන අලුත්ම සහ හොඳම බෙහෙත. ඒකේ side effects නැහැ. minoxidil වගේ නෙවෙයි side effects නැහැ. PRP වගේ කටු ගහ ගන්න ඕනේ නැහැ ඔළුවට. PRP එකට වැඩිය වඩාත් සාර්ථක බෙහෙතක්. ඊට පස්සේ Finasteride ටැබ්ලට් එක අතීතයේ ඉඳලම තිබුණා. සෑහෙන කාලයක් තිබුණ බෙහෙතක්. හැබැයි ටැබ්ලට් එක ගත්තාම ඇඟ පුරාම විසිරෙනවා. ඉතින් ඒකේ side effects හුඟක් එන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඒ බෙහෙත අපි දෙන්නේ නැහැ. සාමාන්‍ය ටැබ්ලට් එක දෙන්නේ නැහැ. ඉතින් දැන් ද්‍රාවණයේ එහෙම side effects නැහැ. මොකද ඔළුවට ගන්න තියෙන්නේ. අනේක ටාගට් කරන්නේ අර කෙස් වල තියෙන DHT receptors. එතකොට දැන් ඒ බෙහෙත ගන්න අවශ්‍යද? ඒක ගන්නේ මොකටද? ගන්නේ කෙස් යන එක නවත්තන්න. දැන් හිටපු කෙස් වලටද නැහැ. ඒ හිටපු කෙස් ටික දිගට වැවෙනවා. ඒව ගන්නේ ඔළුව වටෙන් ඒව DHT receptors හුඟක් අඩුයි. ඒ හින්දා ඒව ස්ථිරයි. අර වෙලා තියෙන්නේ උප්පත්තියෙන් උඩ ප්‍රදේශයේ තියෙන කෙස් වල DHT receptors antenna හුඟක් තියෙනවා. ඉතින් ඒ සිග්නල් එක හුඟක් වැදෙනවා එකට. ඒ සිග්නල් වැදුනාම කෙස් අර ඇනජන් වර්ධන චක්‍රේ ඉඳලා ටෙලජන් වැවෙන්නේ නැති චක්‍රයට යනවා. එහෙම වුණාම තමයි තට් වෙනවා කියන්නේ. ඉතින් ඒක නවත්තන්න තමයි මේ බෙහෙත දෙන්නේ. ඉතින් ඒක ගන්න ඕන. අපි නොමිලේ දෙන එකක්. රුපියල් 50000ක් වටනවා. පිටරට කරන්න ගියොත් 50000ක් යනවා. ලංකාවේ වෙන ආයතන වල දෙන්නෙත් නැහැ. ඉතින් ඒගොල්ලෝ දෙන්නේ ටැබ්ලට් එක, අපි දෙන්නේ ද්‍රාවණය. ඉතින් ඒක තමයි අලුත්ම බෙහෙත. ඉතින් අපෙන් ඕන ලාවක ඇවිල්ලා Oxyjet එක මාස්පතා කරගන්න පුළුවන්. and ඒ විදිහටම අපි Sapphire තාක්ෂණයෙන් කෙස් අඩුවක් තියෙනවා. ඒක ලස්සනට හිටවලක් දෙනවා. ඒක ඝන කමට ගන්න පුළුවන්. ඒක තමයි ලෝකේ තියෙන හොඳම කෙස් හිටවන තාක්ෂණය. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් ඕන ලාවක අමතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.